යාළුවනේ, අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ 4DRC M2 කියන ඩ්‍රෝන් එකේ ෆුල් රිවිව් වීඩියෝ එකක්. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් ඔයගලන්ට දැනගන්න පුළුවන් මේ ඩ්‍රෝන් එක කොහොමද බයි කරන්නේ, මේ ඩ්‍රෝන් එකේ මිල, ඒ වගේම තමයි මේ ඩ්‍රෝන් එකේ සියලුම විස්තර මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවොත් ඔයගලන්ට දැනගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එකේ ස්කිප් නොකර අන්තිම වෙනකම් බලන්න කියලා ඉස්සෙල්ලාම ආරාධනා කරනවා. ඉතින් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පහළින් තියෙන subscribe button එක ක්ලික් කරලා අපේ channel එකට join වෙන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාලාම අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ඉස්සෙල්ලාම අපි මේ ඩ්‍රෝන් එකේ ෆීචර්ස් ගැන කතා කරලා ඉමු. ඉතින් යාළුවනේ ඉස්සෙල්ලාම ෆ්ලයිට් ඩිස්ටන්ස් එක ගැන කතා කරොත් එහෙම මේ ඩ්‍රෝන් එක කිලෝමීටර් 1.5ක් වගේ ෆ්ලයින් ඩිස්ටන්ස් එක තියාගෙන ඔයගොල්ලන්ට රිමෝට් එකෙන් ෆ්ලයි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ බැටරි එක අපිට හම්බෙන බැටරි එක එකපාරක් චාර්ජ් කරාට පස්සේ ෆුල් චාර්ජ් කරාට පස්සේ මිනිත්තු 20ක් 25ක් වගේ ෆ්ලයින් ටයිම් එකකුත් අපිට තියෙනවා කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඇත්තටම යාළුවනේ මේකේ විශේෂම දේ තමයි මේ ඩ්‍රෝන් එකේ GPS උත් අන්තර්ගත වෙනවා. ඒ වගේම තමයි මේ ඩ්‍රෝන් එකේ බ්‍රෂ්ලස් මෝටර්ස් තියෙන්නේ. ඉතින් ඒ නිසා අපිට මේ මෝටර්ස් ගෙවා ගන්නේ නැතුව අවුරුදු 10ක් වුණත් එක දිගට මේ ඩ්‍රෝන් එක කිසිම ප්‍රශ්නයක් මෝටර්ස් වල ඉෂුව එකක් නැතුව ෆ්ලයි කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේකේ ඔබ්ස්ටකල් අවොයිඩර් සෙන්සර් එක තියෙන නිසා ඕගොල්ලන්ට ඕනම තැනක පහසුවෙන් ෆ්ලයි කරගන්න පුළුවන්. ඒ කියන්නේ සමහර විට ඔයගොල්ලෝ ගෙයක් ඇතුලේ වගේ ෆ්ලයි කරනවා නම් එහෙම මොකක් හරි තාප්පවල බිත්තිවල වගේ වදින්න තියෙන සම්භාවිතාව ගොඩක්ම අඩු වෙනවා මේ සෙන්සර් එක නිසා. ඉතින් ඒ වගේම තමයි මේ ඩ්‍රෝන් එකේ ඩුවල් කැමරා අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි රීචාර්ජබල් බැටරි එකක් බලා ගන්න පුළුවන්. ඉතින් හැම ඩ්‍රෝන් එකකම වගේ මේ ඩ්‍රෝන් එකේ 360 ෆ්ලිප් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි එක කී එකකින් ඔයගොල්ලන්ට මේ ඩ්‍රෝන් එක ටේක් ඔෆ් සහ ලෑන්ඩ් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි බිගිනර් කෙනෙක්ගේ ඉඳන් උඩට ඕනම කෙනෙක්ට ස්පීඩ් මෝඩ් තුනක් මේකේ තියෙන නිසා ඕනම කෙනෙක්ට මේක ලේසියෙන්ම ෆ්ලයි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ හෙඩ්ලෙස් මෝඩ් එකකුත් තියෙනවා. ඒ වගේම තමයි මේකේ කැමරා එක අපිට කැමරා රිවිව් එක ඕගොල්ලන්ගේ ෆෝන් එකට ඇප් එකක් දාගෙන ඇප් එකෙන් මේක යූස් කරන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ ඒ වගේම තමයි මේ ඩ්‍රෝන් එක ඕගොල්ලෝ බීවින් ස්ටෝර් එකෙන් ඕගොල්ලෝ මේ ඩ්‍රෝන් එක මිලදී ගන්නකොට ඔයගොල්ලන්ට පැකේජ් එකේ ඉන්ක්ලූඩ් වෙන දේවල් තමයි දැන් කියන්න හදන්නේ. ඉතින් යාළුවනේ මේ පැකේජ් එකේ ඉන්ක්ලූඩ් වෙන ඔයගොල්ලන්ට ඩ්‍රෝන් එක, ඊට පස්සේ ඩ්‍රෝන් රිමෝට් එක, ඊට පස්සේ යූසර් මැනුවල් ටිකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්නේ කොහොමද, ඇප් එකට කනෙක්ට් කරගන්නේ කොහොමද වගේ දේවල් තියෙනවා. ඊට පස්සේ ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි එක බැටරි එකකුත් අපිට මේ ඩ්‍රෝන් එකේදී බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි එක්ස්ට්‍රා ප්‍රොපෙලර්ස් හම්බ වෙනවා, චාර්ජින් කේබල් එකක්, ඩ්‍රෝන් බෑග් එකක් වගේ ගොඩක් දේවල් අපිට මේ ඩ්‍රෝන් එකත් එක්ක අපිට පැකේජ් එකේ ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් යාළුවනේ ගොඩක් අය බලන් හිටියේ මේ ඩ්‍රෝන් එකේ ගාන කීයද කියලා. ඉතින් යාළුවනේ මේ ඩ්‍රෝන් එකේ ගාන වෙන්නේ 21899කට විතරයි. ඉතින් යාළුවනේ 21899කට GPS උත් එක්ක මේ වගේ ක්වොලිටි සුපිරිම ඩ්‍රෝන් එකක් ඔයගොල්ලන්ට ගන්න හම්බ වෙනවා කියන්නේ ගොඩක්ම වටිනවා. ඉතින් මේ ඩ්‍රෝන් එක ඔයගොල්ලෝ මිලදී ගන්නවා නම් බීවින් ස්ටෝර් එකෙන් මිලදී ගන්න. එතකොට ඔයගොල්ලන්ට ගොඩක් ඔෆර්ස් ගොඩක් ඉන්ක්ලූඩ් වෙනවා, බොක්ස් එකේ ඉන්ක්ලූඩ් වෙන දේවල් ගොඩක් තියෙනවා. ඒ වගේම තමයි මේගොල්ලන්ගෙන් වොරන්ටි එකකුත් එක්කම ඔයගොල්ලන්ට මේ ඩ්‍රෝන් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් හොඳ කැමරාවක් එක්ක හොඳ බර තියෙන හොඳම ඩ්‍රෝන් එකක් ඔයගොල්ලෝ අඩු මුදලකට GPS උත් එක්ක හෙව්වනම් ඔයගොල්ලන්ට හරියනම ඩ්‍රෝන් එක තමයි මේ ඩ්‍රෝන් එක. ඉතින් මේ ඩ්‍රෝන් එක ඔයගොල්ලෝ බයි කරනවා නම් අනිවාර්යෙන් දැන් මේ පහළින් වැටෙන ෆෝන් නම්බර් එකෙන්, ඒ වගේම තමයි මේක මිස් වුණා නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක්ස් වලින් ෆෝන් නම්බර්ස් වලින් ඔයගොල්ලන්ට මේගොල්ලන්ව කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඉතින් මේගොල්ලන්ගෙන්ම මේ ඩ්‍රෝන් එක ගන්න කියලා. ඉතින් යාළුවනේ මම හිතනවා අද මේ ගෙනාව වීඩියෝ එකෙන් 4DRCM2 කියන ඩ්‍රෝන් එකේ ඔක්කොම ඩීටේල්ස් ටික ඕගොල්ලෝ දැනගන්න ඇති කියලා. ඉතින් මේ ඩ්‍රෝන් එකත් ඔයගොල්ලෝ බයි කරන්න හිතාගෙන ඉන්නවා නම් අනිවාර්යෙන් බිවින් ස්ටෝර් එකෙන් බයි කරන්න. බිවින් ස්ටෝර් එකේ කන්ටැක්ට් නම්බර් එක දැන් ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පළවෙනි කමෙන්ට් එකේ මම මේගොල්ලන්ගේ ඩීටේල්ස් ටික පින් කරලා තියෙනවා. ඉතින් එතනිනුත් ඔයගොල්ලන්ට මේගොල්ලන්ගේ ඩීටේල්ස් ගන්න පුළුවන්. ඉතින් මේ ඩ්‍රෝන් එක ඔයගොල්ලන්ට බිවින් ස්ටෝර් එකෙන් 21899ක් වගේ අඩුම අඩු මුදලකට GPS උත් එක්කම ගන්න පුළුවන්. ඉතින් බිවින් ස්ටෝර් එක කියන්නේ මේ වෙනකොට ලංකාව පුරාවටම කෑෂ් ඔන් ඩෙලිවරි හරහා ඕනම ඩ්‍රෝන් එකක් බෙදා හරින ආයතනයක්. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට බය වෙන්නේ නැතුව මෙතනින් ඔයගොල්ලන්ට ඕනම ඩ්‍රෝන් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ ඩ්‍රෝන් එක විතරක් නෙමෙයි, මෙතන ඔයගොල්ලන්ට ඩ්‍රෝන් ගණනාවක්ම තියෙනවා. ඕනම ඩ්‍රෝන් එකක් තෝරලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට බිවින් ස්ටෝර් එකේ වගේම තමයි තවත් ඩ්‍රෝන් වල රිවිව්ස් මගේ චැනල් එකේ කලින් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් චැනල්. වීඩියෝස් බලන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම තමයි චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරේ නැත්තම් පහළින් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා අපේ චැනල් එකට ජොයින් වෙන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාන වගේම වීඩියෝ එකේ අඩුපාඩු පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න යන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් මේ වගේ වටින සුපිරිම ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් වේවා..